හරි ඉතින් හරි අද මිදුරු විශ්වය ග්‍රෑන්ඩ් ප්‍රීමියර් මූවි ප්‍රීමියර් එක තිබ්බේ මංගල දර්ශනයේ තිබ්බේ. ඉතින් එතකොට දැන් රිලීස් වෙලා ඉවරයි. මම රියැක්ෂන් එක දීලා තියෙනවා ඔල්රෙඩි. ඒ නිසා මම මේකේ වැඩි කතා කරන්නේ නැහැ. ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. මම අද ඊයු දවල් වගේ දැම්මේ. ඉතින් මේ මගේ 4 වෙනි පාර බැලුවේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ෆිල්ම් එක දැන් ඕනම තියේටර් එක තමන්ගේ ළඟ තියෙන. ඒ වගේම දැම්ම කිව්වොත් එම් දැන් PVR ස්කෝප් බලන්න ඉන්න කට්ටිය ඉන්නවනම් ඔයාලට දැන්ටත් උදේ දවල් ඕන්ලක බලන්න පුළුවන්. ඒ වගේම ස්පෙෂලි මට කියන්න ඕන මෙන්ෂන් කරන්න ඕනේ ඔයාලා ගොඩක් අය හොයනවා මීගමුවේ තියේටර් එකක් නැහැ කියලා ගොඩක් අය හිතන් ඉන්නවා. නැහැ, තියෙනවා. මම වීඩියෝ එකක් දාලා තියෙනවා රූ සිනමා කටුනායක. රූ සිනමා කටුනායක ඔයාලා ඒ බ්ලොග් එක ඕනනම් බලන්න සර්ච් කරත් ඇති එනවා ටක් ගාලා YouTube එකේ. ඒ සිනමා එක සුපිරියක්. හරි. සුපිරියක් කියන්නේ සුපිරියක්. ඒකේ වෙනමම යාලා කියන්නේ රීಓපනින් එකක් තිබ්බා. ඔයාලා මතක ඇති යුගාත්‍රා. ඒකේ යාලා අලුතෙම ලෙන්ස් ගෙනල්ලා අලුතෙම සුපිරියටම හදලා තියෙනවා. ඔයාලා ගිහලා බලන්න. ඒක මාර ආකර්ෂණීයයි, මාර ලස්සනයි. ඉතින් ඔයාලට රූ සිනමා එකෙන් තමයි පළවෙනි වතාවට සිනමා ශාලාවක් හරහා ප්‍රොඩියුස් කරන ෆිල්ම් එකක්. ඔයාලට මම බොරු කියනවා ඔයාලා බලන්න පුළුවන්. ඉතින් රූ සිනමා එකට යන්න ගිහිල්ලා බලන්න ඒ ක්වොලිටි එක බලන්න. දැන් ගොඩක් අය නම නිසා යනවනේ. කියන්නේ PVR ස්කෝප් උනත් යන්නේ ගොඩක් අය ඒකේ නම නිසා බ්‍රෑන්ඩ් එක නිසා. ඉතින් ඔයාලා ගිහලා බලන්න ලංකාවේ එක. ලංකාවේ තියේටර් එකක ලස්සන සුපිරිය කොහොමද කියලා රූ සිනමා කටුනායක. ඔයාලා මීගමුවේ නම් ඉන්නේ තියේටර් එකක් තියෙනවා. සුපිරි එකක්. ඒක නෙක්ස්ට් ලෙවල් එක. ගිහලා බලන්න රූ සිනමා එකට. ඒ වගේම ෆිල්ම් එකේ මොනවාරි කියනවද? ඕකේ. කෙටියෙන් කියන්න ෆිල්ම් එක බෑ වගේ ස්පොයිල් වෙන්න දෙන්නත් බෑ. ෆිල්ම් එක ඇත්තම කිව්වොත් අද කාලේ කියන්නේ මේ දවස් ටිකේ ආපු ෆිල්ම්ස් වලට වඩා එක පාට වෙනස් වෙච්ච ෆිල්ම් එකක්. ඒ කියන්නේ හොයාගන්නත් බෑ මේ වගේ ෆිල්ම් එක ලේසියෙන් ලංකාවේ. ඇත්තම කිව්වොත් ඒ කියන්නේ යුනික් ෆිල්ම් එකක්, යුනික් කන්සෙප්ට් එකක්, පට්ට කන්සෙප්ට් එකක්. ගැරන්ටීඩ් කියන්න පුළුවන් පොඩ්ඩක්වත් කම්මැලි වෙන්නේ නැහැ කියලා. ඔයාලා කට ඇරන් බලන් ඉන්න පුළුවන් ෆිල්ම් එක ඉවරන් පස්සේ රාජිනී කියන එක ඔළුවේ කැරකෙනවා. ඒක මම සාකි. ඒ වගේම මට ටක් ගාලා ඒ සින්දු මාර ආකර්ෂණීය. ඒ වගේම ටක් ගාලා ඔළුවේ හිටිනවා. මම ෆිල්ම් එක ඇද්දි මම සින්දුව කියනවා. ඒ කියන්නේ ඒ තරමට අර පට්ට ආකර්ෂණීය මියුසික් තියෙන්නේ. ඔයාලා අර ගොඩක් අය කියන හැමදාම පරණ ජරා සින්දු තියෙන කියලා ඔයාලම කියනවා. ඒ ඔයාලා කියනවා කියන්නේ ජරා කියලා. ඉතින් ඔයාලට නැවුම් සුපිරි ෆ්‍රෙෂ්. ඒ වගේම ඔයාලා හොයලා බලලා ඔයාලා Spotify වල හරි හොයයි ඒ songs. ඉතින් මාර ලස්සනයි. පට්ට වර්ක් එකක්. පට්ට සිනමැටෝග්‍රැෆි නම් මරු ඉතින් මරු. ඒ කියන්නේ ඔයාලට මාර ෆ්‍රෙෂ්නස් එක බලා ගන්න පුළුවන්. black and white ඒ වගේම colors ඔක්කොම black and white උත් තියෙනවා නේ. මොකද 1960 ගණන් වල ෆිල්ම් එකකුත් අතරින් යන කොටසක් යනවා. ඒ ඇයි කොටස යන්නේ කියලා මට කියන්න බෑ. ඒක රවුල්නේ. ඒ නිසා මම ඒක ගැන ලොකුට කියන්නේ නැහැ. කියන්න ඕනම් මට මෙච්චරක් කියන්න පුළුවන් 2000 මේ දැන් කාලේ 1960 ගණන් වල ආදර කතාවක් කියන්නේ කොහොමද එහෙම වෙන්නේ කියලා ඔයාලා හිතා ගන්න පුළුවන් ෆිල්ම් එක බැලුවා. නොච්චරයි කියන්නේ අතරින් අර මම මුකුත් කියනවා. ඔච්චර කහන්නත් ඒවා අහන්න ඕන රියැක්ෂන් එක බලා ගන්න පුළුවන්. ඒකේ කීපයක් එන්නේ උඩින් කියලා දිනවා. ඉතින් ග්‍රෑන්ඩ් ප්‍රීමියර් එක ලස්සනට වුණා ෆිල්ම් ප්‍රීමියර් එක. ඉතින් ඉස්සරහට මොනවාරි තව ස්පෙෂල් දේවල් තිබ්බොත් මම කියන්නම්. ඒ වගේම මම කලින් ඔයාලට කියන්නම්. ඒ වගේම මම ඉතින් බ්ලොග් එක කියනවනේ ඉතින් නැතුව නෑනේ. ඉතින් මම මෙතන නතර කරන්නම් වීඩියෝ එකක් දික් කරනානේ. ඉතින් හැමෝටම ගොඩක් සිදිනරවට ඉතින් ලයික් and comment share කරන්න. ඒ වගේම subscribe මගේ channel එක. ඇත්තම කිව්වොත් බැටරි නෑ ෆෝන් එකේ. බැටරි දෙකයි තියෙන්නේ. ඉතින් bye. iPhone එකේ තියෙන problem එකම එකයි ඕකටදී. ඒ නෑ ඉතින් bye. මම යනවා. bye.